ඔබ සුන්දර යුරෝපයේ රුමේනියාවේ බර වාහන යන්ත්‍රෝපකරණ ක්‍රියාකරුවෙකු ලෙස රැකියාවක් බලාපොරොත්තු වෙන් සිටින කෙනෙක්ද? එහෙනම් මේ චාන්ස් එක ඔයාට. JCB operator වැටුප $750යි. මෝටර් බිල්ඩර් ඔපරේටර් වැටුප $750යි. එස්කවේටර් ඔපරේටර් වැටුප $750යි. බුල්ඩෝසර් ඔපරේටර් වැටුප $750යි. සේවා කාලය සතියකට දින 6යි දිනකට පැය 8යි. වැටුපට අමතරව ආහාර පාන නවාතැන් හා වෛද්‍ය පහසුකම් නොමිලේ. ඒ විතරක් නෙවෙයි, අතිකාල දීමනා සහ තවත් වරප්‍රසාද රැසක්. ඔබත් මෙම අංශයේ වසර දෙකකට වැඩි කාලයක් සේවා පළපුරුදු ඇති අයෙක් නම් ඔබට මේ සඳහා අයදුම් කළ හැක. එහෙනම් තවත් බලන් ඉන්න එපා. රැකියා අවස්ථා සීමිත බැවින් අයදුම් කිරීමට අදම අමතන්න. රුමේනියා නම් රොෂෙල් තමයි.